Kurullo kaya gahana. Ahero. Kichi pichi gahana. Tuma kiyan danne. Bachche vil bala kinno. Your underwear's black and your underwear's blue. උදේට කමු ඉන්දියාප්ප YouTube එකට වීඩියෝ මට views එන්නේ නැත්තේ. ඇයි එන්නේ නැත්තේ? කොච්චර වීඩියෝ දැම්මත් views එන්නේ නැහැ. අද මම ලක්ෂයක් වක් එහෙම එන්නේ නැහැ. ඇයි? දන්නේ නැහැ. මම දන්නේ නැහැ. ඒකට හේතුව අපි බලමු. YouTube එකට වීඩියෝ දැම්මට ඇයි views එන්නේ නැති කියලා දන්නවද? ඒ කොච්චර වීඩියෝ දැම්මත් views එන්නේ නැත්තේ මොකද්ද කියලා? දන්නේ නැහැ නේ. ඈ? මේ අපේ දරගේ views එන විදිහ මේ views එන විදිහ කමෙන්ට් එකක් දාන්න. ඒක මම දන්නේ නැහැ ඇත්තට. ඒක මටත් වැදගත්. කමෙන්ට් කරන්න. ලයික් කරන්න, ෆලෝ කරන්න. නෑ සබ්ස්ක්‍රයිබ් කරන්න. තේරුණා? බයි.